තරුණාංශ. ආ මේ හරි. ඔව් බංජු පුතා අත බලාගෙන වර පොළොව බලාගෙන වර හැල පාරෙන් වර. හැල පාරෙන් ඕනේ නෑනේ ගුරුනාන්සේ. ඕනේ බං. ආ හැල පාරෙන් ඉන්නේ කායේ නම් එක තැනකින් වරේ. එහෙම එහෙම. එබලේ. ඔව් ගුරුනාන්සේ ඔව්. ඔය ඇවිල්ලා ඉන්න කට්ටියට එන්න ගියා පිය. මකේ කිව්වේ ගුරුනාන්සේ? ඔය ඇවිල්ලා ඉන්න කට්ටියට එන්න ගියා පිය. ආ එහෙමයි එහෙමයි ගුරුනාන්සේ එහෙමයි. එන්න නම් ඔය යන්න. යකෝ බලාගෙන උත්සාහේ. යකෝ ඔය පොල් ගෙඩිය මෙහෙට ගත්තා. විමලේ. ඔව් ගුරුනාන්සේ. උඹ පලයන් දැන්. යනවා තමයි. ඔච්චර රස කෑල්ලක් ඉතින් අරු මාව එළෙව්වා අය. මොන මගුලක් කරලාද මන් දන්නේ නෑ. ඉවන බලන්න කාරණේ. අනේ මහත්තයා මගේ මනුස්සයා මේ දවස්වල හරියට වෙනස්. මට දැනගන්න ඕනේ ඇයි කියලා. මොකද බං ප්‍රශ්න? මේ අපේ ගුරුනාන්සේට ඔබ සුළු දේවල්. දැනගනින්කෝ. जटाटवीगलज्जलप्रवाहपावितस्थले गलेवलम्ब्य लम्बिताम्भुजङ्गतुङ्गमालिकाभवट्टमट्टमट्टमन्निनादवट्टमर्वयं चकार चण्डताण्डवं तनोतु नः शिव शिव। පොල් ගෙඩිය අරගත්තා. ජටාකටාහ සම්භ්‍රම භ්‍රම නිලිම්ප නිර්ਝරී ඔය පෙන්නුම් කරන්නේ විරාජමාන මෝධරි. මොකද කපු මහත්තයා පෙන්නුම් කරන්නේ? බං තව කිට්ටු කරපන්. මේ ඉන්නේ ගුරුන්නාන්සේ. ටිකක් කිට්ටු කරපන්. ඕ හිටපන් උඹලට දෙන්නේ. බබා ඔයා මට කොච්චරක් ආදරේද? ඇයි ඔයා එහෙම අහන්නේ? නෑ කියන්නකෝ. මගේ දෝණිට මේ මුහුදු වෙරළේ තියෙන වැලි කැටයක් කැටයක් ගානේ ආදරේ. අනේ ඇත්තට? ආ මේක ආතර බීච් එකේ කිරි පැටියෙක් එක්ක පෙම් පිරෙන හැටි පේනවද මුගේ තරම? හිතුණ කපු මහත්තයා මේ මනුස්සයා හැමදාම රෑ වෙලා වැඩ ඇරලා ගෙදර එන්නේ. ඒ මදිවට නිවාඩු දවසට වැඩ කියලා වැඩටත් යනවා. අදත් නිවාඩු. අදත් වැඩට ගියා. හරි නෑ කාරි නෑ බොල. මම අපේ ගුරුන්නාන්ස. මම අපේ ගුරුන්නාන්ස. පුංචි කෙල්ලන්ව රවට්ටන උඹට අද ගෑව ලෑස්ති. තාපි ඔය පොල් ගෙඩිය බිම. දිග්ව භූමුඛේ මදාන්ත සින්දුර මට මේ සම්බන්ධතාවත් කරගෙන යන්න බෑ. මං යනවා. බිභතු භූත භර්තరే. මගේ දෝණි. මං සතු සෙනඟට තෙම කර වරදින ඔබට ඕන වෙලා මදි. හරිනේ දරුවා. දැන් කරුණු කාරණා ඉෂ්ට සිද්ධ වෙලා ඇත්තේ. දැන් එහෙනම් මේ ගොඩාක් පින් ගුරුන්වහන්සේ. ආ ආ. මේ ටිකේ ගණන්. මේනෝ මේනෝ ගුරුනාන්සේ මේනෝ. අර ඊළඟට එන්න ගියා කිය. ආ එහෙමයි ගුරුනාන්සේ එහෙමයි. කෝ ඊළඟ එන්න. හෙලෝ බබා. නෑ නෑ ගෙදර නෙමෙයි. මම මේ ලස්සන නගරයක් බලන්න ආවා. මේක මේ තමයි මාතර නගරේ. ඔව් ඔව් හරි ලස්සනයි. සුදු නෝනත් ඇවිල්ලා බලන්න තිබ්බේ මෙතන. ලස්සන. අනේ කපු මහත්තයෝ ආ මගේ කොළුවට ඉංජිනේරුවෙක් වෙන්න ඕනලු. ආ ඉතින් ඌට කියන ඒවා තේරෙන්නේ නෑලු යන පන්තිවල. මේවා සල්ලිත් එක්ක යන ගනුදෙනු බලව. ඒ පන්තිවල සර්ලා ඒ පන්තිවල ගුරුවරුන්ගේ මෑ පන්ති යන්න කියන්නේ. මේ දරුවට කියලා වෙලා තියෙන්නේ ඒ නිසා වැඩිහිටියෝ විදියට ඔයාලත් දැනගන්න ඕනේ දරුවෝ යන පන්තිය මොකද්ද කියලා හොයලා බලන්න. මේ හොඳට වැඩ ඉවරයි. බංචු! අම්මට උඩු. ඈ? ආයි කතා කරන්නේ නේද? අයියෝ අම්මා මේ අබේගේ ගාන ඕන අබේ අප්පු. ඒක හරියන්නේ නෑ. කරුණාසේ මට නිකන් ඉන්නවක් දෙන්නේ නෑනේ. නෑ මුදෙන් පලයන්කෝ. අයියෝ. ඈ මේ කොහෙටද මේ වැටුනේ? ආපෝ මේ පාර හරියන්නේ නෑ. මේ පාරේ එන්නේ අනුන්ගේ පහනෙන් එළිය බලන එකේ. අයියෝ මං යන්න යන්න. ආ කැපිරෝ ආයතනය. මේක තමයි එහෙනම් දහස් ගාණක් ළමයි ගොඩ දාපු තැන. ආ. මාර පියාසු ගමන චන්දන දානායක සර්. තාම ආවේ නැති? ඇයි? මේකද CMS පන්තිය? ආ අර ඉන්නේ. හරි දේ හරියටම හරිම තැනින් ඉගෙන ගන්න. PO Maths Chandana Dahanayake. අවුරුදු 20ක් පළපුරුද්ද තියෙන ඉංජිනේරුවෝ දහස් ගාණක් බිහි කරපු පියෝ මැත්ස් උගන්වන චන්දන දහනායක සර්ගේ පන්ති ඇහුවා නම් ඔය ඔක්කොම ප්‍රශ්න ඉවරයි. ඒ විතරක් නෙමෙයි බොල, ඒ සර් ජීවිතේම ගොඩ දානවා. එතම කියා අපේ දරුවට යන්න කියලා ඒ පන්තියට. අඩෝ! ඕක බොරු පිස්තෝලයක්. කලිනුත් අපිව බය කරන්න බොරු පිස්තෝල අරන් ආවා. ආ ඒකත් එහෙමද? වරයි. මේක මගේ වැයි කියලා බලව්. මේ බබා බයින කියන්න එපා. මෙච්චර මං ආදරේ කරන ඔයාට. ඇයි මාව සැක කරන්නේ? මම මැච් එකක් බලනවා. ඔව් ඔව්. නෑ නෑ මං දාඩියකින් වෙනවා. ඔය යමුද ක්‍රීම්? හරි හරි මං ගෙනත් දෙනවා. සුදු වෙන ගානේ හරි හරි. අල හරි මං අලත් ගෙනත් දෙන්නම්. ගේනවා ගේනවා බොරු කරන්නේ නෑ. හරි හරි. තියෙන සේරම ක්‍රීම් ජාති ගේන්නම්කෝ. හරි හරි මං දැන් එනවා.